මැරෙයි නෑ හොඳේ. දැන් මං ගැහුවා ඌට මේ ඌ මට එකක් ගැහුවා. දැන් මං ඌට එකක් ගැහුවෙත් නෑ. නිකන් මං ඔහේ එහෙට මෙහෙට තනි බබා හිටියා. මෙන්න වික්ටරි මං දින්නලු. Oh my God! Wow! අපි ගියා. You serious? Hello friends. ඔන්න ඉතින් අද ගෙනාවා ඉතින් Free Fire. Free Fire ගේන්න හිටියා, ගේන්න බැරි වුණා ඉතින් කොල්ලනේ. හොඳේ. ඉන්නවා ඒ ඇකවුන්ට් එක පෙන්න. මේ තියෙන්නේ. මේක පරණ එක. හොඳේ. ඒව ගණන් ගන්න එපා වැඩිය නම් නික්නේම් මං එහෙම. අන් CS එකක් ගහ හිටියා. අපි අන් CS එකක් ගහන්න නිකන් ආතල් එකට. අද මං එහෙම වැඩි වෙලා ගහන්නේ අරව මේව මුකුත් කරන්නේ නෑ මං එහෙම. ප්ලේයින් උත් එහෙම නෑ එහෙම ඔය ලෙවල් 16 තිබ්බට. ගේමුත් නෑ ඉතින් නේ. ඉතින් ගායිස් ඔයගොල්ලන්ට මං පළවෙනියට පෙන්නුවා වීඩියෝ කෑල්ලක් තියෙන්නේ. අන්න ඒක කොහොමද? ඒක නිකන් අර මම නිකන් එහෙට මෙහෙට ගගා හිටි. ඌ මට මුලින්ම එකක් ගැහුවා ලෝන් වුල්ෆ් එකේදී. ඊට පස්සේ මං නිකන් ගගා පෙට්ටි එකට ගැහුවා. මේ එතකොට බොයා කියලා වැටුණා. මං දින්නලු. වික්ටෝරි මං දිනලා. මොනවා කරන්නද? මට ගහන්න ටික රෙකෝඩ් කරගන්න බැරි වුණා. මේ මෙහෙම ස්ක්‍රීන් රෙකෝඩ් වෙනවද කියලා මං දන්නේ නැහැ. මට තේරෙන්නේ නෑ. අපි යමුකෝ ගහන්න. මේ ලැග් වෙනවත් එක්ක මට දැන් ගේම් එක ගහන්නත් බෑ, ලැග් වෙනවා. අන්න අන්න ගහනවා ගහනවා. කොහොමද මං පළවෙනි මැච් එකේදී පරදිනවා. එහෙම සීන් එකක් තියෙන සද්ද අඩු කරමු. අන්න එකක් වැදුනා එක පොරෙට්ට. මෝඩි යකෙක් බං ඌ. අපි පළවෙනි මැච් එක පරදිමු. මෙන්න මොකද්ද එකක් දාන්න තියෙන එක දාන්න. මෙන්න කවුද එකෙක් ඇවිල්ලා. අය පරදිමුද? අය පරදිමු දැන් කොහොමද පරදිනවා? ඔය එහෙම හෙල්ප් බඳින්න එහෙම නෑ. ඒ වගේ ගොන් වැඩ කරන්නේ නෑ. ගොන් වැඩක් නෙවෙයි ඉතින් ඒක. අන්න පිටිපස්සෙන් උත් ගහනවා කවුද? හරි හරි කෙඩිය තාප්පෙට. ඔන්න ගිව් අප් දැම්මා. කරන්න දෙයක් නෑනේ. මං ගිව් අප් දානවා. එච්චරයි මං මැරුණා. මේ මං කොහොමද මැච් එක පරදින්න හරි ආසයි පළවෙනි එකේදී. පළවෙනි එක නිකන් පිස්ටල් යන්න ගන්න තියෙන්නේ අපිට. ඒක මහා ගොන් වැඩක් නේ. ආයෙ සද්ද අඩු කරනවා. හරියන්නේ නෑ නැත්තම්. අඩු කරනවා. ඉතින් ගායිස් ඔයගොල්ලන්ට කියන්න දෙයක් ඈ? ඌ කොහොමද වෑන් එකට නැග මුන් මාර එකෙන් බා. අනිත් එක හිටියා. ආ ඇන්ටි. ආ නම් මට සිරි ඌ ගැහුවා යකෝ චටස් ගාලා. ගහන්න ගහන්න අංකල්. ඈ. අඩෝ ඌ ගහන ගැහිල්ල බලහන්කො බං. උන් නිකන් ගහන්නේ බං. මං ගනින්කො දැන් හෙල්ත් හතක්. ගහපන් ගහපන් ගහපන්. අන්න ඌට 40ක් වැදුනා. ගහපන් යකෝ. ඇටි කේල් මූණෙක් වගේ ඉන්නේ. මෝඩි යකෙක් බං උඹ. මං කිව්වනේ උඹට. අයියෝ අර ගෑනට හෙල්ප් දෙනවා. මෝඩි යකෙක් බං උඹ. හරි ඉවරයි. අඩෝ උඹ දින්න බං. උඹලා දෙන්න නම් මාරේ උන් බං. උඹලා දෙන්න තමයි සුපිරිම දෙන්න. හරි. රවුන්ඩ් 2. මම ලේසියෙන් ගන්න එහෙම මේ වෙපන් එක ගන්නවා. එකයිනේ බං ගන්න දෙන්නේ. හික්මන්. කමක් නෑ කමක් නෑ. මෙතන මොකක්ද තියෙන්නේ? ආපහු වැඩක් නෑ. අපි මුගේ ඇඟ උඩට නගිමු. හරි. ඇයි බං මෙතන මෙහෙ මේ බිත්තියක් එකක් ගහලා තියෙන්නේ? ඇත්තටම මට ඒක තේරෙන්නේ නෑ. ඒක මහා මෝඩ වැඩක්. මෝඩ යකෙක් බං මේ ගේම් එක හදපු එක. ගරීනා මහා මෝඩ යකෙක්. ඌගේ ගරීනාද මං කලින් හිටියේ ජෙරෙනා කී කිය. මං දන්නේ නෑ බං. මට දන්න නමක් කියපන්. අම්මට සිරි. ඒ මොකද්ද යකෝ ඒ කරන්නේ? බලු වැඩ අම්මට සිරි එකයි ගැහුවේ. ඒ ඒ හෙල්ප් දෙන හෙල්ප් ඕනේ. උදව් කරනවාකෝ හෙල්ප් මී කියලා මැසේජ් එකක් ඇහුවාමත් උදව් කරන්නේ නැත්තේ. ඒ ඒ බලු වැඩ කරන්න එපා. මං හිඟා කනවා දැන්. දෙනවා මට හෙල්ප්. What the? You look like a snake! Yes! What? What the fuck? ඒ බලහන්කො බං මාර බලු වැඩ කරන්නේ. ඊ මෙදා පාර අපි පරදී වගේ. මේ CS එකේදී පරදීද මන්දා? එහෙම පරදින්න දෙනවද බං මේ සුපර් නිසා අපි ගිව් අප් කරමු. ඕනේ නෑ අපි එහෙම මැරිලා යමු. 1යි 2යි 3යි මැරුණා.. එච්චරයි, සරලයි, ලේසි, පහසුයි. මෙයා විතරයි දැන් ඉන්නේ. ආ නෑ, තව දෙන්නෙක් තව දෙන්නෙක් කෙලවෙලා ඉන්නේ. උන් දෙන්නට කෙලවුණොත් මූත් ඉවරයි. ආ ඉතින් ඒ යකාටත් කෙලවුණා. අපි පැරදුනා. එච්චරයි. සරලයි, ලේසි, පහසුයි. ඔඩෝ සිරාට එච්චර ෆැක්ටරි එක ගහන්නේ ගැම්මක් ගැම්මක්. අපි ඉතින් ගත්තොත් ගන්නේ මෙන්න මේකනේ. මෙන්න මේක ගනි. මේකේ පොඩි ලක් එකක් තියෙනවා. ගනින්කෝ බං, මගුලක් කරන්නේ. එන්න මං ඔයාගේ කර උඩ නගින්න. දෙන්නේ නෑ බං මූ කර උඩ නගින්න. මූ මාර එකෙක් බං. මේ බලහන් යකෝ. හරි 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 හරි. යේ. අඩෝ අඩෝ ඒ මොකද්ද බං ඒ කරේ ඌ? ඈ. අපි දුවමු මිතුර දුවමු. මෙහෙන් ගියොත් කණ්ඩ වෙනවා. අඹෝ ෆලෝ කරන්න අම්මා. ඌට මැසේජ් එකක් දැම්මා නයි ඩේට් අඩෝ සෝන් එකක් එනවා කියපන්කෝ. හරි ඌ ඉවරයි. අන්න අර ඌට හෙල්ප් දීපන් ඉක්මනට. ඕකේ යමන්. හරිනේ මට කෙලවුණා ඌට හෙල්ප් දෙන්න ගිහිල්ලා. ඉවරයි. සෝන් එක එළියට පැන්න කියන්නේ ඉතින් ඉවරයි. මං ඌට හෙල්ප් දෙන්න ගිහිල්ලා මට කෙලවුණා කියපන්කෝ. කමක් නෑ මං එක කිල් එකක් හරි ගත්තනේ. ඒක සතුටක්. කමක් නෑ දුකක් නෑ. කොල්ල නම් කොල්ලෝ. නැත්තම් අපි මේ අම්මට සිරි මූට පැත්තෙනුත් ගහනවා අනිත් පැත්තෙනුත් ගහනවා මේ පැත්තෙනුත් ගහනවා. දැන් ඔය පැත්තට ගහපන්. හරි. දීපන් බං අරකටත් හෙල්ප්. අමුසි මහා මාරෙක් එන්නේ. පොඩ්ඩ හෙල්ප් දෙයක් දෙන්න බැරිද බං? උඹලා මාර උන් බං. ඉතින්ම සමගියක් නෑ. අපි අරුන්ට හෙල්ප් දුන්නාට උන් අපිට දෙන්නේ නෑ බං. බං මෝඩයෝ. අර මේ දැන් මේ අලුත් අප්ඩේට් එකනේ මේකේ හයි ස්කෝර් කියලා එකක් තියෙනවානේ. අම්මට හිරි ඩිෆෙක්ට් වුණා. හයි ස්කූල් එකේදී මේ හයි ස්කූල් එකේදී හෙල්ප් දෙනවා. ඒකින් උන් මාර හොඳයි. මේ බලහන් බං මුන්ගේ තියෙන පඩසෝ. මේක ගත්තා අඩෝ. මේක ගත්තා. ලෝන් වුල්ෆ් එකේ නම් ගන්න මෙන්න මේ ගත්තේ දැන් ස්නයිපර් එක. අන්න ඒකයි මෙන්න මේකයි. ඒ අනිත් එකයි ඒකේ. ඒක එහා පැත්තේ. යටම තියෙන කොන් දෙකේ දෙක. ඒ දෙකෙන් තමයි කෙලන්නේ. මට එහෙන මෝඩ එකෙක් සෙට් වුණා බං. ඌ වෝල් එකක් ගහනවා. ඌ එතනටලා නැවිලා හෙල්ප් බද බද ඉන්න. ඌට හෙල්ප් තියෙන මං ඌට එකක්වත් ගැහුවෙත් නැහැ. මහා මෝඩයෙක් බං ඌ. උඹලට දෙයක් කියන්න තියෙනවා. මේ නම මගේ නික්නේම් තියෙන්නේ. නික්නේම් ගැන නම් එහෙම ගණන් ගන්න එපා ඉතින්. අපිටත් දේවල් වෙනවනේ එක එක. දැන් මට දෙයක් වුණා. ඌ ඇවිල්ලා මගේ නම වෙනස් කරලා ගියා. මං මොනවා කරන්නද? මට ගෙම් ඉල්ලනවා. මට ගෙම් නෑ යකෝ එකක්වත්. ගෙම් නැතුව ඉන්නේ මම. ඔයගොල්ලන්ට ගෙම් තියෙනවා නම් මටත් ගෙම් එකක් එවන්න. ආයේ කුණු වෙන්න එපා ඔච්චර. මාත් ආසයි ස්පින් එකක් දාන්න පොඩි. මං එහෙම ටොප් අප් කරලවත් නෑ. කලින් ඇකවුන්ට් එකේ ටොප් අප් කරා. ටොප් අප් කරා ඉතින් හොඳට නම් ඒකේ නම්. ඒක ඉස්සුවනේ ආයේ මං ටොප් අප් කරේ නැහැ. හරි. ඌට වැදුනා. අම්මට කවුද යකෝ පැත්තෙන් ගහන්නේ? දැන් පරදින්න කලින් ඉක්මනට ගහපන්. Health health health. අයියෝ බං මං හෙල්ත් ගන්නකොට ඌ එතන ඉල්ලන් කාලා මැරුණා බං මෝඩ යකේ. හරි. අර ගේමින් මෙන්න මේ ගන් දෙක මේ කොණ්ඩේ යට කොනේ මේ අර ඉන්න එකෙක් ඔයගොල්ලෝ දන්නවද දන්නේ නෑ. මේ ගේමින් ඩිලා. දැන් ඌ හංස පොඩ්ඩ කියලා නම දාගෙන ඉන්නේ හොඳේ. ඔය හංස පොඩ්ඩ කියලා දාගෙන මට කෙලවනවා. දැන් ඌ මගේ ඇකවුන්ට් එකේ නම වෙනස් කරා. දැන් මට ගෙම් 380ක් දෙන්න තියනවාද බං? මට ගෙම් 10ක් එවනවාකෝ දන්න එක්කෙනෙක් ඉන්නවා නම්. මං දන්නේ නෑ ගෙම් ගන්නෙ කොහොමද කියලාවත්. මට ගෙම් 10ක් හරි දෙකක් හරි එව්වත් කමක් නෑ. මට එකක් තිබ්බනම් ඇති. අමතර එකක් එපැයිනේ. ඒ හේ හේ හේ. ඒ යකපා කවුද යකෝ එහෙම ගහන්නේ? අන්න වෝල් එකක් ගහලා තියෙන නිසා හොඳයි. කොහෙන්ද බං ඒ ගහන්නේ? බඩෝ හෙල්තුත් නැහැ මං දන්නෙත් නැහැ බං. මං ගොනෙක් වගේ ඉන්නවා එතනට වෙලා හිටගෙන. අන්න අරුව මරලා දහන් ඌ ඉවරයි. තව හෙල්ත් අතක් ගනි. ආයෙ මං ලෝභ නෑ බං මං ලෝභ නෑ. දැන් ඔයගොල්ලෝ කියනවාකෝ මට ගේම් ප්ලේ එකක් දෙන්න කියලා මං දෙනවා. හැබැයි ඉතින් කල් යනවා. ඇයි දන්නවද? අම්මට සිරි මං මේ මේ කෙලවන්න එපා ඉතින් කොල්ලොන්ට උනා. කොල්ලොන්ට අම්මට සිරි ඔන්න කරානේ ඉතින් වැඩේ. කොල්ලා කරා. කොල්ලොන්ට කරන වැඩ. ගිව් අප් කරනවාද මොනවාද කරන්නේ? මොකද කරන්නේ? අයියෝ මෙතන බෝල් දෙයක් ගහලා එක තැන යන්නත් බැහැ. යෝ පලයන්කො බං. මට හෙල්ත් ඕනේ ඇන්ටි. Health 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 health. Health දෙන්න. අම්මට ඌටත් හෙල්ත් නැතුව ඉන්නකොට මං මගුලක් කියවනවා. අඩෝ ඩිෆෙක්ට් වුණා බං. ඒක මහා ගොබ්බ වැඩක් නේ බං කරේ. පප්පඩපම් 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 මං CS එක විතරයි ගහන්නේ. ඔන්න ඔයගොල්ලන්ට කිව්වා CS එක විතරයි ගහන්නේ. මං ඔයගොල්ලන්ට කිව්වා මං එහෙම ෂූට් කරන්න එහෙම මහා ලොකු පොරක් එහෙම මේ පඩ ෂෝ දාන ජාතිය එකෙක් නෙවෙයි මම. අපි බලමු ඉතින් අපි බලමු අපි උත්සාහයෙන් ප්‍රයෝජන ගමු ඇති වෙනකන්. ඈ මේ මොකද ගල් පිළිම වගේ ඉන්නේ? අපි ඔගේ චුට්ට එහාට මෙහාට එනවා. ඌ මහා මෝඩයක් ඒ. අන්න අර පැත්තෙන් යන්. රටර ෆලෝ මී. බෝ ෆලෝ කරන්න තෝ හිතුවේ මං කවුරු කියලාද යකෝ? අම්මා අඩෝ මම කලින් BR එකකදී හෙන ගොන් ආතල් එකක් ගත්තේ බං. ඒකෙදි මේ එකෙක් ආවා මං කිල් එකක් ගැහුවා හෙඩ්ෂොට් එකක්. ඊට පස්සේ ඌ මට කරපු දේ මං ඌට කරා මේ කෙලින්ම ජීප් එකක් මට මොන්ස්ටර් ට්‍රක් එක අම්මට සිරි ගැහුවා යකෝ කියව කියව ඉන්නකොට මොන්ස්ටර් ට්‍රක් එකක් ඇවිල්ලා ඌ හප්පලා දැම්මා යකෝ ඒක ගෝගාලා. ඌ උඩින් ගියා ඉසියලා. ඌට ඒ වෙලාව හෙල්ත් තිබ්බ සම්පූර්ණයෙන්. හැබැයි ඒකෙදි වාහනේ පිපුරුණා ඌ මට වෙඩි තියලා. එතකොට මාත් මැරුණා. ඌට කිල් එකයි තියෙන්නේ. ඒ මගේ කිල් එක. අන්න හෙල්ත් එක දුන්නා. Thanks bro. Thanks thanks. මොන වුණත් thanks. අන්න ඇවිල්ලා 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 සිංහල අවුරුද්ද ඇවිල්ලා ළඟටම ඇවිල්ලා කාලා යනවා බං. දැක්කනේ අපි දින්නෝ. යේ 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 යේ. අපි ඉමෝට් එකක් දාමු. මට තියෙන එක ඉමෝට් එකයි බං මේ හෙලෝ කියන එක විතරයි. හෙලෝ කියන මගුල විතරයි. ඕ යේ. කො බං සොටිය? සොටිය කලිසමේද? ස්නයිපරයක් ගනි, ස්නයිපරයක් මෙන්න මේක ගන්න. ඒ දෙක තිබ්බනම් මට හොඳට ඕම ඇති. දැන් මේකයි කරුරට නගිමු. චොකොන් චොකොන්. දැන් අපි ඩ්‍රෝ වෙලා ඉන්නේ මැච් එක බං. කවන්න කම නෑ. ඉක්මනට ඉක්මනට. යමන්. ගාපන් උකුන්ට. Follow me. ඒ. ඒ මොකද්ද බං ඒ වුනේ? උන් වෝල් එකක් ගහනවා. වෝල් ගහන එකෙත් කෙලවරක් තියෙන්න ඕනේ බං. මුන් මහා මෝඩයෝ. මෝඩයෝ වගේ වෝල් ගහනවා. අම්මට බෝම්බයක් දැම්මා. ඒ අයින් යන්. මෝඩ අරක් බං උඹලා. ඇයි බං මං මේ ස්නයිපරේ දිග අරගෙන හිමීට යන්නේ ලොට ලොට. මෝඩ යකෙක් බං මං. ඉවත බලන්න චුට්ටක්. අඩෝ අඩෝ එහෙ වලියක් යනවා අපි මෙහෙන් යන්. පැත්තෙන් ගහමු එහෙ. ඉන්නවාද? ඈ කො මං වලියට බහිද්දි අන්න ඉන්න අන්න ඉන්න එකෙක්. ඈ? යකප්පා. හරි ඌට වැදුනා. අපි ඌව සක බ්ලාස්ට් කරලාම යමු. හයා චක බ්ලාස්ට්. අඩෝ රීලෝඩ් බං. ආ ඒක රීලෝඩ් කරා මෙහෙම රීලෝඩ් කරා. අම්මට සෝන් එකක් තියෙනවා මං ළඟටම ලව් කරන්න වගේ. වචන උච්චාරණය හැම දෙයක්ම වර මොකක් හරි බං. මං බකන්නිලා බලන් ඉන්නවා. ඇයි යකෝ උන් ඕන නම් පොයින්ට් ගනින්න යන්න බොයා. දැක්කනේ හෙලෝ ඈ. යකෝ මං ඉමෝට් දැම්මේ නෑ. කමක් නෑ අපි මැච් එක දින්නා. අපේ ලොබියට යන්, ලොබියට, ලොබ්බට යන්. ලොබ්බට හෝ ලබ්බට මොකක් හරි. ඒකේ සිල්ල බං තියෙන්නේ. එක්ස්ට්‍රා ස්ටාර් එකකුත් හම්බුණා. කමක් නෑ කමක් නෑ දුකක් නෑ. පලයන්කෝ බං. ලොබි. මං ඒවා බලන්නේ නැහැ. බලනවා අමතක වුණා. ඊ ඒවා ගණන් ගන්න එපා කමක් නෑ දුකක් නෑ. දැන් වීඩියෝ එක එන්ඩ් කරන්න ඕනේ. දැන් මං වින් කරන්න මොනා කියනවද මන්ද? ඕකේ චලෝ මොකද්ද හම්බුනේ? ඕ නයිස්. මං මුව දැම්මේ සල්ලි දීලා ගත්තේ. ඉන්නවා පෙන්නන්න මට ඉන්න උන් ටික. ඕ. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් නම් මට ඉමෝට් එකකුත් එවන්න. මං පරි පවුනේ. එහෙම බලු වැඩ කරන්න එපා ඉතින් කොල්ලොන්ට උනා. මාත් කොල්ලෙක් උඹලත් කොල්ලෙක්. බලු වැඩ කරන්න නම් එපා ඉතින්. ඉමෝට් එකයි තියෙන්නේ මේ. මේක විතරයි තියෙන්නේ හෙලෝ කියන එක. මේ මොකද්ද? ආ හරි හරි වැඩ දැම්මා. මේ මොකද්ද? එහෙම එකක් නැහැ බං. මේ මොකද්ද? එතකොට මේ ඈ යකෝ මුකුත් නැහැ නේ බං. ප්‍රතිචාර නැත අපි යන්. අපි ඇකවුන්ට් එකට ගියොත් මෙහෙම තමයි තියෙන්නේ මගේ ඇකවුන්ට් එක කැතම කැත. මෙලෝ රහම්ම නෑ ඇකවුන්ට් එක නම් ගන්න දෙයක් නෑ. මගේ නමත් නික්නේම් එකත් කැතයි. කරන්න දෙයක් නෑ. රෑන්ක් එක ගෝල්ඩ්, ගෝල්ඩ් සෙකන්ඩ් එක. ප්‍රොෆයිල් වැඩක් නැහැ දැන්. කලින් ඇකවුන්ට් එකේ ෂෝට් එකක් දැම්මා මං. ලෙවල් 64 ඉන්නේ. ඒක මට ආයෙ දුන්නා. ගත්තු එක. හොර ගවයා. ඕක හොරෙක්. ඕක අමු හොරා. මුව ඊළඟට ගත්ත නම් හරි. මට මේකා ඉන්නවා, මේකා ඉන්නවා, මේකා ඉන්නවා, මේකා ඉන්නවා, මේකා ඉන්නවා. අනේ මෙයා හරි හොඳයි අනේ. ඈ? උකු උකු ගහන්නේ. මේ සුද්ද FF ගහන්නේ මං ඌව දන්න සුද්ද FF මූ මූගෙන් ගහන්නේ මං දැකලා තියෙනවා. මං එකපාරක් ඇවිල්ලා තියෙනවා. ගේම් ප්ලේ එක කරා ඒක රෙකෝඩ් වෙලා නෑ. මේ ඉන්නේ මූ. මූත් ඉන්නවා. මූත් ඉන්නවා. මං මූට පොඩ්ඩක් ආසයි. මූගේ අර සීන් එක. අන්න ඕක. ආ ආ ආ. ඩෝම් පටෝ. වැඩිය වැඩ දාන්න එපා මල්ලි. බිමට වැටේ කකුල පැටලිලා. අඩෝ ඔයගොල්ලන්ට මම අනේ මට පුළුවන් නම් ගේම් එකක් ගේම් එවන්න මෙන්න මේ ස්පින් එක ගහන්න. One spin පුළුවන් නම් එවන්න. ඒක උදව් කරා නම් හොඳටම ඇති. මම මේ ඇකවුන්ට් එක ගොඩ දාගත්ත දවසට මැසේජ් එකක් එවපන් මම දාන්නම්. මෙන්න මේක තමයි මේ ඇකවුන්ට් එක. මේකත් බලාගනින් හොඳට මේ UID එක එහෙම. මට පුළුවන් නම් එවන්න ගේම් 10ක්. ගේම් 10ක් එවුවොත් ලොකු උදව්වක්. එහෙනම් කොල්ලෝ see you bye..